ඔබට පිස්සුද ගෑණි? ඔබගේ මද කිපිලාද? ආ තව සැරයක් ජග් ගහන්න හොඳ අපි ජග් ගැහුවොත් නරකයි. ඔව්. මම කොහෙද මං ජග් ගහන්න ගියේ? ඔව් අපි දන්නවා තමුසෙලා බස් වල ගිහිල්ලා ගහන ජැක්. ඔව් බස් වල. කැටකඩිච්ච කතා කියන්න එපා ගෑණියේ. උඹලගේ තාත්තගේ දෙවෙනි පවුල පල්ලා මං ජීවිතේට බස් වල ගිහිල්ලා ජග් ගහලා නෑ. තමුසේ නම් ඇයි මං ත්‍රිවිල් එකේ ගමේ යන් ගමේ යන් කියලා කතා කරේ තමුසේ නම් බස් එකේම යන්න කතා කරන්නේ. ජග් ගහන්නනේ. නේ නේ යනවා යන යන්න. යන්න නේද? ඔයි තමුසේ බඳිනකම් ඔයි මම අත විතරයි පාවිච්චි කරේ. ජග් ගහන්න. අයියකෝ පිට මේ අත තියාගෙන ඉන්න. අත් දෙකක් තියෙද්දි මොකටද මේ ජග් ගහන්නේ? යකක් ගහන්න. අත හිටපන් ඔය අත කොයි වෙලේක හරි කඩලා දාන්න. මේක ඇත්තටම කඩයි දන්නෙත් නෑ. අයියෝ. අපිට නිදහසේ අතක්වත් පාවිච්චි කරන්න බෑනේ බං මුන් ඉඳ. මොකද මිනිහා වදනයක් ගහලා තමුසෙට. නෑ ඔයි මේ මගේ අතින් වාහනයක් කැප්පුණා ඔයි. බලන්න උන් එනවද කියලා. අයියෝ වාහනයක් කැපුණා. විනාසයි දැන් පොලිසිය මාව හොයන් එයි. මගේ නමනේ වාහනේ තියෙන්නේ. අයියෝ ඔයි මාව බේරගන්න ඔයි කොහොම හරි. බලන්න පොඩ්ඩක් උන් එනවද කියලා ඔයි. තමුසේ හැප්පුණා තමුසෙන් බලා ගන්නවා. ලොකු වාහනයක්ද හැප්පුවේ? ඔව් ඔව් ලොකු වාහනයක් තමයි ඔයි. ඔය අනේ ඔයි මේ අවස්ථාවේ මාව තනි කරන්න එපා ඔයි කොහොම හරි මාව බේර ගන්නවා ඔයි. ප්ලීස් ඔයි. අනේ ඔයි. බලන්න උන් එනවද කියලා ඔයි. නැන්දේ කෝ ඔයාගේ මිනිහා? කරුණා කරලා එන්න කියන්න. ඇයි කොල්ලෝ මොකද උනේ? නැන්දේ ඔයාගේ මිනිහට පාරේ ගමන හරියට යන්න කියන්න. අපේ කාර් එකත් හප්පන් ගියා. අයියෝ කොල්ලෝ උඹලේ තාත්තගේ කාර් එකද හැප්පුවේ? යන්න නැන්දේ යන්න අපේ තාත්තගේ කාර් එක නෙමෙයි. එහෙනම් කොල්ලෝ කාගේ කාර් එකද? වටින කාර් එකක්ද? ඔව් ඒක වටින කාර් එකක් තමයි. මගේ තාත්තා මට 25,000 දීලා තමයි ඒ කාර් එක අරන් ආවේ. ඒක තමයි ඔයාගේ මිනිහා හප්පන් ගියේ. රිමෝට් කාර් එකක්ද කොල්ලෝ? ඔව් රිමෝට් කාර් එක තමයි. අපේ තාත්තා කිව්වා කාර් එකට කාර් එකක් ලැබුණ නැත්නම් ඔයාගේ මිනිහාගේ ඇටකුට්ටම කුඩු කරනවා කියලා. හරිද කියලා කියන්නේ. අන්න ඇහුණා නේද? ඔව් ඔව් ඔයි. තමුසේගේ ඇටකුට්ටම කුඩු කරගන්න ඉස්සෙල්ලා උන්ට කාර් එකක් ගෙනත් දෙනවා. හලෝ නැන්දම්මා ගැන වැරදි කියන්න තියෙනවා නම් එක ඔබන්න. අල්ලපු ගෙදර ඕපාදූපයක් කියන්න තියෙනවා නම් දෙක ඔබන්න. අද උයන්න බෑ කියනවා නම් තුන ඔබන්න. ඔන්ලයින් එකෙන් කෑම ඕඩර් කරන්න තිබේ නම් හතර ඔබන්න. ෆෝන් එකට Facebook, TikTok, YouTube package එක දාගන්න ඕනේ නම් පහ ඔබන්න. මිනිහත් එක්ක රණ්ඩු වෙන්න ඕනේ නම් දැන් ෆෝන් එක කට් කරපන් ගෑණිය ගෙදර ආවට පස්සේ බලාගමු. කෝල් කරන මගුල මට වැඩ තියෙනවා. බූරුවා. වරෙන් කුඹද ගෙදර.